ආයුබෝවන් හැමදෙනාටම අපි අද යන්නේ අයිෆල් කුළුණ බලන්න. ඉතින් මගේ වීඩියෝ බලන ඕගොල්ලෝ මීට කලින් අයිෆල් කුළුණ දැකලා ඇති. මම ඉතින් නම් වීඩියෝස් කීපයක් කරා. අද යන්නේ අපි අයිෆල් කුළුණේ උඩට පහළ පේන විදිය බලන්න. ඉතින් මෙහෙට සරණාගතයන් විදියට එන හුඟක් අය මේ අයිෆල් කුළුණට නගින්නේ නැහැ. හේතුව තමයි මේ උඩට යන්න ඒ ටිකට් වලට යන මිල ගණන් නිසා. විශේෂ දෙයක් කියන්න ඕනේ අයිෆල් කුළුණ වටේම ආවරණය කරලා තියෙන්නේ ආරක්ෂිත වැටකින්. ඉතින් මෙතන ඇතුළට යනකොට සිකියුරිටි එකෙන් චෙක් කරලා තමයි ඇතුළට ගන්න. ඉතින් මේක බලන්න හුඟක් අය ඈත ඉඳලා අයිෆල් දිහා බලලා යනවා. හේතුව මෙතනින් ඇතුළට යන්නේ නැහැ. ටිකට් ගන්න තියෙන මුදල් ප්‍රශ්න නිසා. ඒ වුණාට මේ අයිෆල් කුළුණ ආවරණයෙන් ඇතුළට යන්න ටිකට් අවශ්‍ය නැහැ. සිකියුරිටි එකෙන් චෙක් කරලාට පස්සේ ඕන කෙනෙකුට මේක ඇතුළට එන්න පුළුවන්. උඩට නගින්න විතරයි ටිකට් ගන්න ඕනේ. ඒ නිසා ඕනම කෙනෙක් බය නැතුව මෙතනින් ඇතුළට එන්න. මේක ඇතුලේ කඩ තියෙනවා, පොඩි පාක්කයක් වගේ තියෙනවා. ඉතින් ඈතින් ඉඳන් බලනට වඩා මෙතනට ඇවිල්ලා වෙන අත්දැකීමක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අපි ගිහිල්ලා බලමු මේක උඩට යන්නේ කොහොමද? උඩට පේන දේවල් මොනවද කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන ටිකට් ගන්න තැන ටිකක් පොලිම සෙනග ඉන්නවා. ඉතින් අද දවසේ ටිකට් එක 28යි උඩටම. ඉතින් මේකේ මිල ගණන් දවසට හැටියට වෙනස් වෙනවා. සමහර දවසට වැඩි, සමහර දවසට ගණන් අඩුයි. ඒ වගේම තමයි ඔන්ලයින් බුක් කරලා එන කෙනෙකුට අද ටිකට් ගන්නවට වඩා කියන්නේ අපි මෙතනදී ගෙවලා ගන්නවට වඩා අඩුවට ටිකට් බුක් කරගන්න පුළුවන්. ඉතින් සරණාගතයෙක් විදියට එන අයට බැංක් account එකක් මෙහි නැති නිසා ඔන්ලයින් ටිකට් එකක් දාගන්න අමාරුයි. ඒත් කවුරු හරි යාළුවෙක් ඒක කරලා දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඒ විදියට ටිකට් එක බුක් කරලා ආවම ගාණ අඩුයි. ඉතින් මෙතනින් ඇතුළට යද්දී යකඩ දේවල් මුකුත් ගෙනියන්න බෑ. හැඳි ගෑරුප්පු පිහි නියකට එකක්වත් මේක උඩට ගෙනියන්න බෑ. ඉතින් ලිෆ්ට් එකට නැගෙද්දී ආයෙමත් චෙක් කරනවා. චෙක් කරලා තමයි මෙතනින් ඇතුළට ගන්නෙ. ලිෆ්ට් එකේ 20ක් විතර වගේ පිරිසකට එකපාරේ යන්න පුළුවන්. මේක තට්ටු 3කට තමයි හදලා තියෙන්නේ. පළවෙනි තට්ටුවේ මම බහින්නේ නැහැ. දෙවෙනි තට්ටුවේ තමයි මේ බහින්නේ. ලිෆ්ට් දෙකකට තමයි මේක හදලා තියෙන්නේ. විදුලි සෝපාන දෙකකට. දෙවෙනි තට්ටුවට වෙනකන් එකකින් එන්න පුළුවන්. ඉතින් ඉඳලා උඩට යනකම් තව එකක. ඉතින් දෙවෙනි තට්ටුව කියන්නේ පොළවේ ඉඳලා ලොකු උස්සක නෙමෙයි තියෙන්නේ. Subiendo la torre de Eiffel. El último piano in fondo a sinistra. El último piano in fondo a sinistra. Jorge. Top floor. Reari. ¿No te parece que es suave? ටිකට් ගන්න තැන හුඟක් වෙලා ඉන්න උනා. හේතුව උඩ තට්ටුවේ කියන්නේ උඩම තට්ටුවේ අයිෆල් කුළුණේ උඩම තට්ටුවේ සෙනග වැඩි නිසා උඩ තට්ටුවට ටිකට් දෙන එක නතර කරලා තිබුණේ. ඉතින් ඒක අපව ටිකට් දෙන වෙලාව වෙනකන් මම ටික වෙලාවක් මට පල්ලෙහා ඉන්න උනා. මොකද මේ වීඩියෝ එක කරන්න උඩටම යන්න ඕන නිසා. ඉතින් මෙතන සල්ලි වලට සල්ලි කාසි දාලා ගන්න පුළුවන් දුර දක්න තියෙනවා ඈත බලන්න. ඊට අමතරව සමහර සටහන් ගන්න අවශ්‍ය ඒකට අදාළ පොඩි කඩයක් තියෙනවා. ඒක තමයි කාසියක්, යුරෝ කොලයක්, 0 යුරෝ කොලයක්. කියන්නේ මුදල් වටිනාකමක් නැති යුරෝ කොලයක් ඔයගලන්ට ගන්න පුළුවන්. මෙතනදී යුරෝ 3ක වගේ ගාණක් ගෙවලා අපිට සමහර සටහනක් විදියට. ඉතින් වෙන රටවල් වලින් එන අය මෙහෙට එන අයව ගන්නවා. ඉතින් සරණාගතයේ විදියට ආවොත් මේ රටට ඉතින් එකක් අරන් වැඩක් වෙන්නේ නැහැ. මොකද මේ රටේ අපි ඉතින් ලොකු කාලයක් ගත කරන නිසා ආයෝ කරන් ගිහලා පෙන්නන්න කෙනෙක් නැහැ ඉතින්.
මේ පේන්නේ අපිට යන්න තියෙන ඉතුරු දුර උඩට යන්න තියෙන ඉතුරු ටික. ඉතින් අපි එහෙනම් ගිහිල්ලා බලමු එතනට පේන්නේ කොහොමද ඒ උඩ තියෙන දේවල් මොනවද කියලා. මේ සෙනග හැමෝම ඉන්නේ ලිෆ්ට් එකට පොලිම. මෙතන උඩට යන ලිෆ්ට් 4ක් විතර තියෙනවා. Amor, vení. Jangan pas kira. Para solo un montón como lo Entiende pra aqui, Fábio. Eu බලන්න කියලා නේ කිව්වේ. නෑ නෑ ටොප් මේ ගහලා Second floor. මේ ලිෆ්ට් එකේ කලින් වගේ ලොකු ඉඩක් නැහැ. බොහොම කීප දෙනෙකුට විතර යන්න පුළුවන් මිනිස්සු 6-7 දෙනෙකුට වගේ. ඉතින් පොඩි ඉඩක් තියෙන නිසා පොඩි සෝපානයක් තමයි තියෙන්නේ. බලයිද? So where's the move from here? I'm sure it's a pyramid. Right there. Mama, bisa pagi dia minus cabai nanti kata. දැන් අපි එන්නේ උඩම තට්ටුවේ. මෙතන විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි මෙතන ඉඳලා විවිධ රටවල් වලට තියෙන දුර සහ ඒ රටවල් වල තියෙන උසම ගොඩනැගිල්ලේ උස කොච්චරද කියන එක මේකේ සඳහන් කරලා තියෙනවා. අපි බලමු ලංකාවත් මේ කොහේ හරි තියෙනවද කියලා. ඒ ඔක්කොම ගහගෙන යනවා. මෙයා වීඩියෝ දිනනවා. Porque ahí hay sombra. ඉතින් අයිෆල් කුළුණේ උස ආසන්න වශයෙන් මීටර 300යි. මෙන්න තියෙනවා ලංකාවේ එක. ලංකාවට තියෙන දුර ලංකාවේ නෙළුම් කුළුණ නම් තාම සඳහන් වෙලා නැහැ. ඒක උසයිද නැද්ද කියන්නේ මම දන්නේ නැහැ. දැනට තියෙන්නේ මෙන්න මේ අදේට හදපු බිල්ඩින් එක. මේක තියෙන්නේ කොළඹ සිටි සෙන්ටර් එක ගාව. ඉතින් ඒක නම් මේක සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඒක ළඟින්ම රුමේනියාවක් දාලා තියෙනවා. ඒයිද කියලා මම දන්නේ නැහැ. ඉතින් රුමේනියාව ප්‍රංශය කියන්නේ ලංකාවේ අයට බොහොම ළඟ සම්බන්ධයක් තියෙන රටවල්. රුමේනියාව ප්‍රංශය, රුමේනියාව ඉතාලි, රුමේනියාව ජර්මන්. ඉතින් මේක උඩට නැග්ගට පස්සේ මට නම් මුලින්ම හිතුනේ අපේ රටේ ගමක ගහකට නැග්ගත් මීට වඩා ලස්සන පරිසරයක් අපිට දකින්න පුළුවන් කියන එක තමයි මට හිතුනේ. ඉතින් මම දන්නේ නැහැ ඔයගොල්ලන්ට හිතෙන්නේ ඒකමද වෙනස් දෙයක්ද කියලා. ඉතින් තනියකරම සුදු පාටට ඈත කොන්ක්‍රීට් විතරයි පේන්නේ මේක උඩ ඉඳලා. ඉතින් මට මේකට ආවන් පස්සේ හිතුණා ආයෙ නම් මම මේකට කවදාවත් නගින්න ඕනේ නැහැ කියලා. මොකද මීට වඩා උස තැන්වල අපි ලංකාවේ නැගලා තිනවා. මීට වඩා ලස්සන පරිසරයක් අපි දැකලා තිනවා. ඉතින් මොකක්ද කරුමයකට ඒ වගේ ලස්සන රටක් අපිට අත්හරින්න සිද්ධ වුණා. ඉතින් කොහොම වුණත් මේ රට හොඳයි. හැම දෙයකටම මේ රට හොඳයි. හැබැයි අපේ රට ලස්සන රටක්. ලස්සන නිදහසක් රටක්.
අපි විසින් විනාශ කරගත්ත රටක්. ඉතින් කොහොම වුණත් ඉතින් මේ දේවල් ගැන හිතලා කතා කරලා තේරුමක් නැහැ තවදුරටත්. ඉතින් හැමෝම දවසක මේ රටට එන්න, මේ වගේ රටකට එන්න. ඔයගොල්ලන්ගේ ජීවිතේ හැමදේම මෙහෙට ඇවිල්ලා හදාගන්න කියලා තමයි මම හැමදාම කියන්නේ ප්‍රාර්ථනා කරන්නේ. වදින්නේ පිටිපස්සට. අපි වෙන්නේ නෑ නෑ. no pressure. Sí, amor, pero hay que se Pasen, vamos liberando presos aquí. Ahora sí voy. Vuelvan a ver. I want to get the right that park behind you. Yes, move your arm down. Yeah. Yes, yes, good. Cioè, mi tanto, guarda, ma sì, No, no. La foto qui sale muy bonita. No, quello che vuoi atrás. මේ ඈතින් පේන විශේෂ තැන්වල ඒ වගේම මේ ගඟේ යන නැවක මේ වගේ ගොඩක් තැන්වල පොඩි පොඩි වීඩියෝ මම ඉස්සරහට ඔයගොල්ලන්ට දාන්නම් බලන්න. හැබැයි වීඩියෝ YouTube එකකින් විතරක් බල ඉන්නේ නැතුව දවසක මෙහෙට ඇවිල්ලාම මේ දේවල් දකින්න විඳින්න උත්සාහ කරන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. අපි දවසක උත්සාහ කරලා බැරි වුණත් ඒ කියන්නේ දුක් වෙන්න දෙයක් නැහැ. මොකද අපි ඒ වෙනුවෙන් උත්සාහ කරලා තියෙන නිසා. ඉතින් උත්සාහ කරොත් කාටවත් වරදින්නේ නැහැ, බැරි වෙන්නේ නැහැ. ඉතින් මේ ඈතින් පේන විශේෂ ස්ථාන ගොඩක් තියෙනවා. මේ වීඩියෝ එකේ හරියට පැහැදිලිව පේන්නේ නැති වෙයි සමහර විට. බයිසිකලේ දැම්ම අර රතු පාරවල් එක තියෙන්නේ රූම් අර රතු පාරවල් අර වම් අර ඉතින් මෙන්න මේ විදිහට අපි අයිෆල් බලන්න ආවා. ඉතින් ඕගොල්ලන් පොඩි හරි අදහසක් ගන්න නැති කියලා මම හිතනවා මෙතනට එන්නේ කොහොමද? ආවොත් මොනවද පේන්නේ කියන එක ගැන. ඉතින් එහෙනම් ආයෙත් දවසක අපි වීඩියෝ එකකින් හමු වෙමු. හැමදෙනාටම ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.